ඒක වයසේ කිසිම ප්‍රශ්නයක් නැහැ. සාමාන්‍යයෙන් පොඩි අයත් දානවා ඉතින්. අවුරුදු 10න් උඩ වගේ වයසේ ප්‍රශ්නයක් නැහැ. ඉතින් ඔයගොල්ලන්ට කොණ්ඩේ ගොඩක්ම නැති කෙනෙක්ට මේ වගේ human hair wig එකක් use කරන්න පුළුවන්. මේ වගේ තමයි එන්නේ. ඉතින් මේක color hair wig එකක්. ඉතින් ගෑල් ළමයි ගොඩක් ආසයිනේ කලර් කරලා දාන්න. ඉතින් ඒ වගේ කෙනෙක්ට කලර් hair wig එකකට යන්න පුළුවන්. ඒ වගේම තමයි අපේ black color hair එක තියෙනවා. සහ ඕනම hair type එකකින් ගන්න පුළුවන්. straight hair, curl hair, wave hair දැන් මේ තියෙනෙත් wig එකක් දාලා අපි මේක නිකන් straight natural straight hair wig එකක්. ඉතින් ඔයාලට මේ වගේ black color එකකින් natural straight wave curl ඔයාලා කැමති hair type එකකින් සහ ඔයගොල්ලන්ගේ තිබුණ විදිහට දැන් ඔයාලගේ තිබ්බේ wave hair එකක් නම් wave hair එකක් straight hair එකක් නම් straight hair එකක් ඔයාලට කැමති විදිහට ඔයාලට ගැළපෙන විදිහට hair wig එකක් දාගෙන ලස්සනට ගෙදර යනකොට යන්න පුළුවන්. Number 1 Hair Solution Center in Sri Lanka. You Shine Hair Solutions Private Limited.